අයිබෝවන් තාක්ෂණය සමග එක්ව සිටින ටෙක්මේට් ශ්‍රී ලංකා YouTube channel එක වෙතින් ඔබ වෙත අරගෙන එන තවත් වීඩියෝ. අද මම කතා කරන්න සූදානම් වෙන්නේ ඔබේ ඩෙස්ක්ටොප් කම්පියුටරේ තියෙන power supply unit එක ගැන. යම් අවස්ථාවක ඔබේ පරිගණකයට power එක එන්නේ නැත්නම් එහෙම නැත්නම් පණ ගැන්වෙන්නේ නැත්නම් කම්පියුටරේ start button එක ගිහුවට කම්පියුටර් එක on වෙන්නේ නැත්නම් සමහර විට දෝෂය තියෙන්නේ power supply unit එකේ වෙන්න පුළුවන්. ඒක හරියටම ඔයාලට චෙක් කරගන්න පුළුවන් සරල ක්‍රමවේදයක් තමයි අද මම කියලා දෙන්නේ. හොඳයි. මම මුලින්ම මල්ටිමීටරේ දැස්ති කරගත්ත මේ පැත්තෙන්. ඒ වගේම ස්ටෑන්ඩඩ් පවර් සප්ලයි එකක් තියෙනවා. ඩෙස්ක්ටොප් කම්පියුටර් එකේ පවර් සප්ලයි එකක්. මෙතන පවර් සප්ලයි කරන වයර් එක ගහන්න පුළුවන්. ඒ වගේම ඔන් ඔෆ් කරන ස්විච් එකක් තියෙනවා. ටිකක් තදයි වගේ කරා. ස්විච් එකට අවුලකුත් තියෙනවා වගේ. අපි හයි කරලා බලමු කොහොමද කියලා වැඩි. ඒ වගේම මේකේ කේබල් ටික ගත්තාම මේක වොට් අවුට්පුට් වොට් 300ක එකක්. ලං කරපුවාම වෙන්නේ. ඉතින් මෙතන වොට් 300ක පවර් සප්ලයි එකක්. ඒතර මේකේ පින් 24ක ප්‍රධාන මදර්බෝඩ් එකට බලය සපයන කනෙක්ටර් එක තියෙනවා. ඊළඟට SATA device වලට power supply කරන වයර් එක තියෙනවා. ඒ වගේම IDE device වලට power supply කරන වයර් තියෙනවා. ඉතින් අපිට ඒ වගේම මම මේ ඇස් කරගත්ත තවත් power supply එකක්. ඒකේ තියෙන්නේ ඒක නම් ස්විච් එක වැඩ කරනවා හොඳට. fan එක තියෙනවා. power supply කරන port එක තියෙනවා. ඒ කියන්නේ AC 230 supply කරන port එක. ඒකෙත් කේබල් ටික අර විදිහටම තියෙනවා. ඒකේ තියෙන්නේ 24 නෙමෙයි 20 pin ප්‍රධාන කනෙක්ටරේ 20 pin කනෙක්ටර් එකක් තියෙනවා. ඉතින් දැන් මේක වයර් ගොඩක් ආවට මේක හරි සරලයි. මම මේක මේ අතුල සර්කිට් එක ගලවපු හේකුත් ලැහැස්ති කරගත්ත පොඩ්ඩක් පෙන්නන්න. මේකේ power supply කරන වයර් එක මේ විදිහට තියෙන්නේ. ඉන්ඩිකේටර් ලයිට් එකකුත් තියෙනවා මේ විදිහට. ඇතුලේ ගත්තාම මෙහෙම සර්කිට් එකක් තියෙනවා. ඉතින් මේක ඇතුළ ගැන ලොකු විස්තරයක් අපිට දැනගන්න අවශ්‍ය නැහැ. මේකේ අපිට මම කිව්වේ මුලින්ම කියලා දෙනවා කියලා මේ power supply එකක් හොඳද නැද්ද කියලා චෙක් කරගන්න එකනේ. එතකොට මම පොඩ්ඩක් ඊට කලින් කියලා දෙන්නම් මේක වයර් ටික ඇවිල්ලා තියෙන විදිහ. මේ වයර් සමහරට කපලත් තියෙන්න පුළුවන් මේක බලමු. මේ ප්‍රධාන කනෙක්ටර් එකේ වයර් ටික ගත්තාම අපි මේ විදිහට අල්ලගත්තොත් එහෙනම් මේ කනෙක්ටර් එක මෙන්න මේ ලොක් වෙන පින් එක තියෙන පැත්ත මේ පැත්තට තියාගත්තොත් ඊට විරුද්ධ පැත්තේ පහළ ඉඳලා ගණන් කරගෙන නැති මේ තමයි 1 2 3 4 ඔය විදිහට ගණන් කරපුවාම 12 දක්වා මෙතන ගණන් කරන්න පුළුවන්. ආයෙත් 13 ඉඳලා මෙතනින් තමයි පටන් ගන්න. ඔය විදිහට 24 දක්වා මෙතන යන්න පුළුවන්. එතකොට ඊට අදාළ පාට වර්ග 10කින් මේකේ කේබල්ස් තියෙනවා. මේ මෙතන ලියාගෙන තියෙනවා මේ පාට වර්ග 10. මේකේ කළු පාට වයර් සෙට් එකක් තියෙනවා. කළු පාට කියන්නේ ග්‍රවුන්ඩ් වයර් එක. මේ තියෙන්නේ. මේ විදිහට කළු පාට වයර් ගොඩක් තියෙනවා. මේක මේ සර්කිට් එකේ එකම තැනකට තමයි සම්බන්ධ වෙන්නේ. මෙන්න මේ වගේම කළු පාට වයර් ගොනු 3ක් ඇවිල්ලා ඒක සම්බන්ධ වෙලා තියෙනවා. මේක මේ විදිහට එකම තැනකට. ඉතින් මේ විදිහට එකම තැනකට තමයි මේක සම්බන්ධ වෙලා තියෙන්නේ. කොච්චර දුරට පේනවද කියලා මට හිතා ගන්න අමාරුයි. ඒකට සමා වෙන්න. ඊළඟට කහ පාට වයර් සෙට් එක. මේ පැත්තට ගිහිල්ලා කොහෙට මේ වයර් බෙදලා ගියත් මේ තියෙන අපේ SATA එකටත් එකක් යනවා. ඊළඟට මෙතන මේ ප්‍රධාන කනෙක්ටර් එකටත් වයර් දෙකක් යනවා. කහ පාට. මේ කහ පාට කොහෙට ගියත් ඒකෙන් එන්නේ 12 වෝල්ට්. කහ පාටකින් එන්නේ 12 වෝල්ට්. කළු පාට එක ග්‍රවුන්ඩ් එක. රතු පාට සෙට් එකක් තිබුණොත් රතු පාට ඒවා කොහෙට ගිහිල්ලා තිබ්බද මදර්බෝඩ් එකේ එකම තැනකින් පටන් ගන්න. ඒ දෙක එකට සම්බන්ධයි. ඒකෙන් එන්නේ 5 වෝල්ට්. හරි. ඊළඟට
බ්‍රවුන් පාට එකක් තිබුණොත් මේ තියෙන්නේ පොඩි බ්‍රවුන් පාට වයර් එකක් යනවා. ඉතින් මේ වයර් තිබුණොත් මේකෙන් එන්නේ වෝල්ට් 3.3ක සෙන්ස් එකක්. ඊළඟට ග්‍රීන් කලර් එකක් තියෙනවා. මේ පවර් ඔන් සිග්නල් එකේ ඉන්නේ මේකෙන්. දැන් තව ග්‍රේ කලර් එකක් තියෙනවා. ඒකේ පවර් ගුඩ් කියන සිග්නල් එක තමයි එන්නේ. තව සුදු පාට කේබල් එකක් තියෙන එක ඍණ 5 වෝල්ට් -5 වෝල්ට් එන්නේ සුදු පාට වයර් එකෙන්. ඒ වගේම -12 වෝල්ට් එන්නේ මෙන්න මේ නිල් පාට වයර් එකෙන්. -12 වෝල්ට් එන්නේ නිල් පාට වයර් එකෙන්. අපි බලමු ඔය මම පැහැදිලි කරේ පොඩ්ඩක් මේ සරල හැඳින්වීමක්. අපි බලමු දැන් පවර් සප්ලයි එකක්. දැන් ඔබේ කම්පියුටරේ ඔන් වෙන්නේ නැත්නම් මෙහෙම එළියට ගලවලා ගන්න අවශ්‍ය නැහැ පවර් සප්ලයි එක. ඔබ හැබැයි කම්පියුටරේ මදර්බෝඩ් එකට ගහලා තියෙනවා කේබල් දෙකක්. ඒ තමයි මෙන්න මේ කේබල් දෙක. මේ දෙක ගලව ගන්න ඕනේ ඉස්සල්ලාම. පවර් සප්ලයි එක ගලවන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මෙන්න මේක නිකන් ප්‍රොසෙසර් එකේ කිට්ටුව RAM එක ආසන්නේ වගේ. මෙන්න මේ කේබල් එක ගහලා තියෙනවා. මේක නම් ලොගෝට පේන්න තියෙනවා ගහලා තියෙනවා. මදර්බෝඩ් එකේ කියලා රට වෙන්න. ඉස්සලා මදර්බෝඩ් එකේ මේ කේබල් දෙක ගලව ගන්න ඕන. තව VG එකට පව එකක් ගිහිල්ලා තියෙනවා. පින් 6ක හරි පින් 8ක හරි කේබල් ගිහිල්ලා තියෙනවා. ඒකත් ගලව ගන්න. ඒ වගේම හાર્ඩ් එකටයි DVD ROM එකටයි ගිහිල්ලා තියෙන කේබල්ස් තියෙනවා පව කේබල්. ඒ ටික සියරම ගලව ගන්න. ගලවගෙන ඉවරලා අපිට තියෙන්නේ හරිම සරල දෙයක්. මෙතෙන්ට සම්බන්ධ කරනවා විදුලිය 230 කරන්ට් එක දෙනවා. දීලා පොඩ ලං කරගමු එක ෆෑන් එක පේන විදිහට. පේනවද ෆෑන් එක? මෙන්න මේ මම කලින් කියලා දුන්න මේ කනෙක්ටර් එකේ ඔයාලට පේනවා මේ කොළ පාට කේබල් එක. මේ කොළ පාට කේබල් එක වෙනත් ඕනෑම කළු පාට ග්‍රවුන්ඩ් කේබල් එකක සම්බන්ධ කරන එකයි තියෙන්නේ. ඒතකොට අපි මෙතනින් බැලුවොත් එහෙම 13 14 15 16 වෙනි පින් එක. හරි මේ මම මේකට මේ උපකරණේ පාවිච්චි කරනවා. ඔයාලට පුළුවන් මේ කම්බි කෑල්ලක් වයර් කෑල්ලක් වුණත් කමන්නේ නැත්නම් අර ෆයිල් කට්ටක් වුණත් ටිකක් දිග කරලා ගත්තාම මේ වැඩේ සුපිරියට කරගන්න පුළුවන්. ඉතින් මේ කොළ පාට කේබල් එකත් එක්ක ඊට එහා පැත්තේ තියෙන කළු පාට ඒවා මේ විදිහට කොළ පාට අග්‍රය මෙන්න මේ ඕනෑම කළු පාටයක් එක්ක සම්බන්ධ කරනවා. එතකොට මෙන්න මේ විදිහට ෆෑන් එක කැරකෙනවා. මේ පවර් සප්ලයි ආයෙ ගත්තාන් පස්සේ ෆෑන් එක නතර වෙනවා. මෙන්න මේ විදිහට හොඳට පේනවද කියලා බලන්න ආයේ. කොළ පාට පින් එකයි කළු පාට හිගුයි. ෆෑන් එක කරගෙන. මේකෙන් අපිට කියන්න පුළුවන් මේ පවර් සප්ලයි එක අපිට දල අදහසක් ගන්න පුළුවන් මේ පවර් සප්ලයි එක හොඳයි කියලා. සමහර විට එහෙම නොවෙන්න පුළුවන්. මොකද අපි චෙක් කරන්නේ මේ කොළ පාට පවර් ඔන් සිග්නල් එක පමණයි. ඉතින් අපිට ඔය සරලවම චෙක් කරගන්න නම් ඔන්න ඔය විදිහට චෙක් කරගන්න පුළුවන් පවර් සප්ලයි එක හොඳයිද නැද්ද කියලා. මේ ෆෑන් එක කරගෙනවා වැඩි හොඳයි ගොඩ. එහෙම නැත්නම් අපිට මේ වගේ පොඩි මේ ටෙස්ටර් එක පාවිච්චි කරන්න පුළුවන්. මේකේ පොඩි බලමු කොච්චර දුරට මේක සාර්ථකයිද කියලා. මේ විදිහට අපි මේ ගහපුවාම මේක මේ විදිහට මේ වෝල්ටේජස් ටික ඍණ 12 පවර් ගුඩ් එක ඊට පස්සේ ධන 5 වෝල්ට් ස්ටෑන්ඩ් බයි ධන 5 වෝල්ට් ස්ටෑන්ඩ් බයි ධන 12 වෝල්ට් ඍණ 5 වෝල්ට් ධන 5 වෝල්ට් ටික චෙක් කර ගන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන මේ කේබල් එකත් අපි ගහලා බලමු. මෙන්න මෙතන හાર્ඩ් කේබල් කියලා තියෙනවා. එතනට ගාපුවාම මෙන්න මේ විතර ධන 5යි ධන 12යි වැඩ කරනවා කියලා පෙන්නනවා. දැන් මම කලින් කියන විදිහට මේ එතනට එන කළු පාට වයර් එක ග්‍රවුන්ඩ් වයර් එක. ඒකත් එක්ක කහ පාට එකක් යන එක 12 වෝල්ට්. ධන 12 වෝල්ට්. රතු පාට එකක් යනවා නම් ධන 5 වෝල්ට්. එතන මේ ගොඩක් මේවට එන්නේ
මෙන්න මේකේ වෙනස් කේබල් එකක් ඇවිල්ලා තියෙනවා. අපි ඒක බලාගමු මොකද්ද කියලා. ඔන්න ඔය ක්‍රමයටත් අපිට මේ විදිහට ටෙස්ටර් එකක් පාවිච්චි කරලත් මේක අර කලින් ක්‍රමයට වඩා ටිකක් හොඳට චෙක් කරගන්න පුළුවන්. ඔබ ළඟ මල්ටිමීටර් තියෙන්න පුළුවන් සමහර විට. මල්ටිමීටරේ මේ DC 20 වෝල්ට් වලට හරවලා අපි බලමු මල්ටිමීටර් පොඩ්ඩක් මේක චෙක් කරලා. දැන් මේකේ තියෙන විදිහට black කියන්නේ ground එක. orange කියන්නේ 3.3 වෝල්ට්. අපි ඒක චෙක් කරලා බලමු. මේ විදිහටම තව එක දීලා තියෙනවා මෙතෙන්ට. මේ power supply එක හොඳයි නම් අපි පොඩ්ඩක් මේ ground එකකට මේ කළු පාට probe එක ගහලා තියාගමු ස්ථිරව. ඔන්න මෙහෙම හරියටම බහිනවා එකට. ඔන්න ඕක පැත්තකින් තියාගත්තා අපිට වැඩි නිදහස කරන්න පුළුවන්. ඒතකොට මේ රතු පාට probe එක මෙන්න මේ නිල් පාට නෙමෙයි. මොකද්ද මේ පාට green. ඔව් කොළ පාටකට ගහපුවාම ඔන්න ඔය විදිහට voltage එකක් ධන voltage එකක් පෙන්වනවා 4.7ක් පෙන්වනවා මේක නම්. ඔය green color එකේ. ඒ කියන්නේ අපි මෙන්න මෙතන power on signal එක වැඩ දෙක බලනවා. right. ඒ කියන්නේ මේ power supply එක තාම on කරලා නැහැ. on කරලා නැති අවස්ථාවේ green color එක තියෙන wire එකෙන් 4.7ක voltage එකක් පෙන්වනවා. ඒ වගේම මේකේ දම් පාට purple color එක තියෙන කේබල් එකකට voltage එකක් පෙන්වන්න ඕන පොතේ හැටියට. බලමු අපි එකට තියෙන. ඔව් 5.29ක්. ඒකට බලමු purple එක stand by power එක. stand by power එකක් තියෙනවා. මේ power on කියන එකෙත් voltage එක එනවා. ওই voltage දෙකම එනවනම් ඔන්න මේක off අවස්ථාවේ අපිට කියන්න පුළුවන් power supply එක 50ක් විතර හොඳයි කියලා. ඊට පස්සේ අපි බලමු මේ විදිහට power supply එක අර අපි කලින් කියලා දුන්න විදිහට on කරගමු. ඔය ට්විසර් එක ගැහුවා. මේක මේ වයර් කෑල්ලක් හරි නැත්නම් කම්බි කෑල්ලක් හරි ගන්නත් පුළුවන් ඈ. එහෙම වුණක් නැහැ. ඊට පස්සේ දැන් මම කියවනේ කලින් මේ දැන් මෙතන දෙකකට අපි තික් එක දාගත්තා. දැන් ground එක අපි කොහොමද දන්නවනේ මේක ground එක කියලා. දැන් orange cable එක check කරමු. මෙන්න මෙතන තියෙන දෙවෙනි එක orange. orange එකේ කියනවා ධන 3.3ක voltage එකක් එන්න ඕන. orange කෝ. මේ පැත්තේ පළවෙනි pin එක තමයි orange තියෙන්නේ. ධන 3.38ක් right. ඒ කියන්නේ එකත් හරි. orange එක හරි. ආය red එකක්. දැන් මේ වෙලාවේ fan එක කරගෙනවා supply එක on වෙලා තියෙන්නේ. ට්විසර් එක කඩන් වැටේද? right. රතු පාට කේබල් මෙන්න තියෙනවා. තෙන්ට ගහපුවාම ධන 5.2 එකක්. ඒ කියන්නේ red එකේ 5 volt ධන වලින් පෙන්වන්න ඕන එකත් හරි. ඊට පස්සේ yellow කේබල් වල 12 volt පෙන්වන්න. කොහෙද මේක yellow වෙවිලා තියෙන්නේ? right. මෙතෙන්ට yellow එකක් එන්නේ නෑද? එනවනේ එන්නේ තියෙන්නේ. 10 වෙනි පින් එකයි 9 වෙනි පින් එකයි තියෙනවා. මේ පැත්තෙන් ගණන් කරගෙන යන්නේ 1 2 3 4 කිව්වම 10 වෙනි පින් එකයි sorry 10යි 11යි. මේ 10 වෙනි පින් එක 12.55ක් එනවා. 11 වෙනි පින් එකේ 12.55. ඒ කියන්නේ 12 volt එන්න ඕනේ. චොටි වෙනසක් තියෙනවා. yellow එකත් හරි. දැන් මේ yellow එකම අපි මේ වගේ එකකින් චෙක් කරොත් ඒක ඉතින් එන්න ඕනේ දෙන්න yellow. මේ පේන්නේ නේද? අපි බලමු. මෙන්න මේක ඇල්ල කරගෙන. තමයි මේකේ yellow එකයි black එකයි. ඒ කියන්නේ 12 volt උයි ground එකයි තමයි එන්නේ. මේ wire දෙකේ ඕන එකට තෙල් වලපම 12 volt එන්න ඕන. කහ පාට wire නම් ඒ අනිවාර්යෙන් 12 volt එන්න ඕන. right. එතකොට මොකද එකම තැනින් මම අර ගලවපු power supply එක පෙන්නුවේ එකම තැනින් මේකට volt බෙදෙන්න කියලා. ඊට පස්සේ අපිට තව චෙක් කරගන්න ඕන brown ධන 3.3ක sense එකක් එනවා. හරි. දැන් මේ power supply එක නම් මේ විශේෂයෙන් තියෙනවා එකම මේ 13 වෙනි අග්‍රයට. ඒ කියන්නේ මේ පැත්තට ගණන් කරගන්නවා මෙතනින් 12 ඉවර වෙනවා. ආයෙ 13 පටන් ගන්නවා මෙතනින් 13 වෙනි අග්‍රයට කේබල් දෙකක් යනවා. මේක සාමාන්‍යයෙන් එන්නේ තැඹිලි පාටයි දුඹුරු පාටයි. අපි බලමු අනිත් power supply කොහොමද තියෙන්නේ කියලා. ඔව් මේකේ 13 වෙනි දැන් මේක නම්
24ක් නෑනේ. ඒතකොට මේක 13 නෙමෙයි. මේක ඇවිල්ලා මෙතෙන්ටදී පින් 10යි 11 වෙනි පින් එක. මේක තැඹිලි පාටයි දුඹුරු පාටයි දෙකම ගිහිල්ලා තියෙනවා. ඒ අග්‍රේට එන කරන්ට් එක වෙන්න ඕනේ. මේකේ කියන විදිහට ධන 3.3යි V සෙන්ස් එක එන්න ඕන එතෙන්ට. බලමු 3.3ක් එනවාද කියලා. හරි. 3.3.8ක් එනවා. ඒ කියන්නේ ඒකත් හරි. ඊට පස්සේ බ්ලූ කලර් එක. බ්ලූ කලර් එකට එන්න ඕනේ රින 12 වලට එන්න ඕනේ. මේ තියෙන බ්ලූ කලර් එක මෙන්න මේ කේබල් එක. ඉතින් මෙන්න මේ කේබල් එකට බලමු 3.3ක් සෙන්ස් එකක් එනවාද? නෑ. බ්ලූ එක 12 වලට එන්න ඕන. රින 11.3.6ක් එනවා. ඒ කියන්නේ ආසන්න වශයෙන් ඒකට 12 වලට එනවා. හරි. ඊට පස්සේ white එකක් තියෙනවා මේකේ. රින 5 වෝල්ට් එන එකක් තියෙනවා. මේ තියෙන සුදු පාට වයර් එක. මේ සුදු පාට වයර් එක ගත්තාම ඒ පින් එකට රින 5ක් එනවා. රින 4.67ක් එනවා. 6.4ක් එනවා. ඒ කියන්නේ ඒකෙත් 5 වෝල්ට් එනවා. V කරනවා වෝල්ට්. ඒකත් හරි. ඊළඟට ග්‍රේ කලර් එක තියෙනවා. මේන්න තියෙනවා ග්‍රේ කලර් එක. අලු පාට. ඒක තියෙන්නේ 1 2 3 4 5 6 7 8 වෙනි පින් එක. ඒකට 5.2 වෝල්ටේජ් එකක් එනවා. එතකොට ඒක මේ power good කියන සිග්නල් එක එන්නේ. ඒකෙන් තමයි ඒකට අපි 5.5 වෝල්ට් ධන 5 වෝල්ට් එකක් එනවා දෙන්න. ඔන්න ඔය විදිහට මල්ටිමීටරෙන් චෙක් කරගත්තොත් ඔන්න ඔය වෝල්ටේජස් ඔය තැන් වලට එනවනම් මේ power supply එක හොඳයි. ඔන්නම තමයි මේක චෙක් කරගන්නේ. ඉතින් මේ ඔබට මෙච්චර දේවල් කරන්න බැරි නම් මෙච්චර දේවල් කරන්න වාට උපකරණ නැත්තම් මල්ටිමීටර් එකක් නැත්තම් අර මම කලින් කියලා දුන්න විදිහට මේ කේබල් එක අඳුර ගන්න පුළුවන් ඔයගලන්ටම පවර් සප්ලයි එකේ තියෙන ඒකේ තියෙන නිල් පාට කේබල් එකයි කළු පාට තියෙන කේබල් එකකුයි සම්බන්ධ කරපුවාම මේකේ ෆෑන් එක يعني පවර් සප්ලයි එකේ ෆෑන් එක කරකිනවා නම් වැඩි කොට නම් වැඩ කරනවා කියලා අපිට දල නිගමනයකට එන්න පුළුවන්. දැන් අපි හිතමුකෝ මෙහෙම අරගෙන දැන් මේකේ කොළ පාට එක තියෙනවා මෙතන. ඒකයි මේකෙන් අපි කළු පාට එකට සම්බන්ධ කරලා වැඩි අර විදිහට අපි කීව විදිහට වෙනව නම් වෙන්න එපා නේද? ඉතින් එහෙමත් මේ ෆෑන් එක වැඩ කරනවා. ඒ කියන්නේ වෙනත් කොහේ හරි මේ කොළ පාට කේබල් එක තවත් කළු පාට ග්‍රවුන්ඩ් එකට සම්බන්ධ වුණොත් මේ පවර් සප්ලයි එක ඔන් වෙනවා. ඔන්න ඔය විදිහට තමයි මේ පවර් සප්ලයි එක චෙක් කරගන්න පුළුවන් වෙන්නේ. තව මීට වඩා වෙනස් ක්‍රම ඔබ දන්නවනම් තරලක ඔබ දන්නවනම් අපිට පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න පුළුවන්. ඉතින් එහෙනම් අදට මේ වීඩියෝ එක ඉවර කරන්න. මේ වීඩියෝ එකට කැමති අය ඉන්නවනම් සහ මේකේ යන කන්ටෙන්ට්ස් වලට මේ කන්ටෙන්ට්ස් හොඳයි කියලා හිතනවා නම් ඔබට පුළුවන් මේ channel එක subscribe කරලා ආයි වීඩියෝ එකක් දාද්දි ඔබට notification එකක් ගෙන්න ගන්න නම් එතනම තියෙන bell icon එකත් click කරන්න. මේ වීඩියෝස් වලට කැමති නම් විතරක් අපි මේක subscribe කරලා තියාගමු. මේ වගේ තවත් අලුත් වීඩියෝ මම ඉදිරියට දානවා. හැබැයි මේ වීඩියෝ එක දාන්න ගොඩක් මම පරක් වුණා. මොකද අපි මේ channel එක පටන් ගත්තේ quarantine නිවාඩු කාලේ. ඊට පස්සේ ආයෙ වැඩ පටන් ගත්තාම මේ මම ටයිම් එක අඩු වුණා. මේ වැඩේට සම්බන්ධ වෙන්න. දැනුත් මේ රෑ 12ක් පහ වෙලා මේ වීඩියෝ එක කරද්දි. ඉතින් ඔබට බොහොම ස්තුතියි මේ වීඩියෝ එක නරඹුවට. අපි ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. බොහොම ස්තුතියි.